asan upatela ba miyuno nuware maka adeva name laba sandarmen misuwe eware alama dena maka adeva nirindun hari dharmishtai palane honda nisa mulu rate rata vesiyam sistai tejavanta lesin hitiye etumata ek putrayaya raja madure magul kapowa etumage honda mitrayaya miyulunuwara apamaha bostan wahanse maka deva namin patalaba enuwara dasaraja dharmen rajakala me maka deva rajatuma bohoma dharmishtai dehami ratavesi anu rajatumata piyekuta wage aadare rajatumata hitiye ekama putrayai e wageema rajatumage hondama gaja mitraya thamai raja medure magul kapuwa darai vesa hema mohatema ratavesi angenama soya karena kian hema deyak makarani kapua tekiya darmis teve maka deva raja raja kam kerai anna warsa kalit wahina wa eladola wal piriyan pingmat e maka deva nirindu genama patala vinawa damsala wal tanawa tumwele madani dinawa maka deva rajatuma mona piyawarak gannit magul kapuwata kiyala me rajatumage dharmishtatave nisa kalata wesi labila hen kumuru govitan bat sara wenawa mulu meyulu nuwarama dhanya garayak bawata pat wenawa maka deva rajatuma damsalawal hadala ude dawal ratri tumwelama sema dinama kendawala ahare sapenawa pindaham karenawa atuwak neh kisi kene kuta yukti angat raja vila natuhab neh visadannata vesi adikarana sala samakamilesa mulu rata dinen dinata nang wenawa sema dinage mato langin pirinduge honda kiyawenawa nadu haba visundanta ne nadu salawal wehenawa sema dinage ma muwangin pita wenne maka deva ragetumage honda maka deva ragetumage pinwat gunawat bhave kalabal ne miyununuwara etumage palanaya age salakai rata wesiyan hata tamange daruwanta wage gajamitraya lesin unna kapuwa hata karala kata rajatuma me wage wadanak kiyenawa tama hitin hita mistraya mage magul kapuwa mama kiyana ade ahanna mistarayak pavasannam hondata mataka tiyaganna ek dawasak rajatuma magul kapuwata katha karala kiyenawa mitraya mam me kiyana wacanaya bohoma hondata hite tiyaganta ona e kamada kavat amatak karanta emepa se taruna vayasa pasukara mediviye inne mema mahalu una davasata nahasiya suna bala inne mage hise narakesun bihi una davasata mata kiyanna mage hite hatiyata gos nidahase mata sil rakinna mitraya mama ladaru vayasa lama vayasa taruna vayasa pasu karala den inne mediviye yam davasaka
මගේ හිසේ නරකසක් තිබුණොත් එදාට මට කියන්න එයින් පසුව මට මේ රජකම් පලක් නැහැ මේ රාජ සම්පත් වලින් මට කිසිම ප්‍රයෝජන නැහැ මම යනවත් සිල් ආරක්ෂා කරන්න ගජරාමෙට තියෙන වස්තු සියලුම දේ පිනට දෙමි රජ සම්පත් අතහැර දානි වම් පුරය සොයන්නෙමි පුරණ පෙරුම් මාසම කල යන්නනි වම් පුරය කරා නරකෙස් ඇති උන දවසට මට පල නැහැ කිරුල දරා මරණෙට සැරසෙන්නට කියමින් පවසන මුල් අඩියයි නරකෙස් ඇති උන කියන්නේ යම රජු එහු පණිවිඩයයි මගුල් කපුව නරකෙසක් ඇති උනොත් මගේ හිසේ ඒමට මරණයට ඒ පළවෙනි පණිවිඩය ඒ නිසා නරකසක් මගේ හිසේ ඇති වුණ දාට මන් නිවන් පුරය පතාගෙන නිවන් පුරය සොයා යන සීලය ආරක්ෂා කරනවා භවනාවේ දෙනවා මරණය ළඟ අනු දන දන පල නැහැ රජ සම්පත් මට හැරදා යමි මම ගිහි ගය නරකෙත් ඇති උන දවසට බෙරගසමින් රටට කියා සියලු ඇමතිවරු කැඳවා නරකෙත් ඇති උන දවසට මට කියන්න නොවරදවා නැනවත් මගේ පුත් කුමරුට රාජ කිරුල පලන්දමි නැති තෙක් දිවි ගෙවන්න ඔබටත් ධන වස්තු දෙමි පෙරං කඳුළු තම දෙනෙතින් නිරිඳු කීවදී ඇසු විට පොරොන්දු උනි මගුල් කපුව රජතුමාට එය කීමට එදාට මම මේ රාජ කිරුල මගේ පුත් කුමාරයාට දීලා ඔබටත් ජීවත් වෙන්න ධන වස්තුව දීලා මන් සංසාරයෙන් එතර වීම සඳහා වනගත වෙනවා සිල් ආරක්ෂා කරන් ඔබ මට පොරොන්දු වෙන්න ඕන මගේ හිසේ නරකසක් ඇති වුණොත් එය පෙන්නන බවට අන්නේදා මගුල් කපුව රජතුමාට පොරොන්දු වුණා මායසේ ප්‍රකාශ කරනවා කියලා දින සති මාසද ගෙවෙමින් කාලයයි ගත වීලා ගුණවත් මේ මකාදේව නිරිඳුන් ඇත සැනසීලා දිනක් නෙතේ කඳුළු පෙරම් මගුල් කපුව පැමිණෙනවා කිමදැයි හේතුව නොකියා ඉක්බිඳිමින් වැළපෙනවා මෙහෙම දින සති මාස වර්ෂ ගණන් ගෙවුණා මකාදේව රජතුමා දැහැමිව දිවිපෙ වෙත ගත කරනවා එක්තරා දවසක් මගුල් කපුව රජතුමා ළඟට ඇවිත් ඉක්බිඳ බිඳ අඬන්න පටන් ගත්තා රජතුමා අහනවා මගේ මිත්‍රය හිතවත් මගුල් කපුව ඇයි ඔබ අඬන්නේ අඬන්නේ හේතුව මොකක්ද ඔබට දුකක් කරදරයක්වත්ද කිමද කපුව ඔබ අඬන්නේ කියමින් මා රජු විමසයි එම හේතුව කියන්නේ නැ තව හයියෙන් ඉක්කගසයි වද කරමින් මකාදේව නිරිඳුන් හේතුව අසනවා විඳගන්නට නොහැකි දුකින් කපුවා මේ ලෙස කියනවා ඇයි අඬන්නේ අඬන්නේ හේතුව කියන් තව ඉක්කගසගසා මගුල් කපුවා අඬන්ට වුණා මකාදේව රජතුමා කියනවා මිත්‍රයා හැඳීමෙන් පලක් නැහැ. ඔය හඬන්නේ තේරුම මට කියන්න ඕන. අන්න වාව ගන්ට බැරි දුකකින් මගුල් කපුව මකාදේව මහරජතුමාට විස්තරයක් කියනවා. "ඉම්මත් මහ නිරිඳාන නිවාවාගෙන ඉන්නේ කෙසේ? ඔන්න නර
reke sakbihi welati yena mang ada ubage isi. Siyelu raja sampat nhera obatuma mahanat yanawa. Obatuma medure ngiya pasumawa medure taniwenawa. Onna maharage tumani ube hise pesunu narake sakti benawa. Eka dekalai matadenne obatuma mahanavintayai mamme raja maligave taniwenawa. Itin e paluwa tanikama ma kese iwasa gannada. Wadanne mama maitriyai matu davasaka nivan yanna. Adan nathiwa e narakesa mage atata galawa denna. Nirindutuma ki kathawa asamin hada sasala wenawa. Pirisindu ratrang aduwak kapu atata genat denawa. Mang wadanne maitriya karunawa dayawa matu davasaka samsarayen etara wenna anan nathuwa mate narakesa galawa denna. Anna pirisindu ratrang aduwak kapu atata genat dunna. E kalu pahakes iwat karala ara narakesa galawanawa magul kapuwa. Pehkes iwas karela narakes torala nikat ratrang adu wenggalawala denawa mahanirindu atat dutuwa vitadi e narakes maharaja tuma satutu uni maka deva nirindu vet sadaham amasisila deni kalukes torala berela aing karela magul kapua ara narake saratran aduwen galawala makadeva rajatumage atata dunna. Rajatuma bohoma santosa una priti una thruptiyata patwela me wage deyak kiyenawa. Emati varun bamunan ha ratavesiyan ekatu vela sema dena manirindu ke gamanat aasirvaad kala. Manirindu ikuman kare tama putava kandavanni yahatin rat bala ganna ohuwat avasar dunni. Manirindu tama putata rajakama dena vitadi age yaha guna vatn raja bisava handana vaduk kiya ege. Anna meti emati varu ratavesiyan kendeuwa makadeva maharagetuma tamange puttumarayava kendavala puttumarayanani me meulunuvara palane adin pasu obata barai mama ratavesiyava rekagatta akareetama obat ratavesiyav bohoma senehin aadarein rekabala gantona daruwan aaraksha karana piyekha samanawa oba ratavesiyav dahamin palane karantona den ma sudanama vanantara gatavi sil aaraksha karamin samsarein etara wennai e welawa pinnatuni raja deviya handa welapenawa duk wenawa me wage vilapa tiyenawa pinwat nirinduni koi badami yanni mamme madure kelesad adasite kalaya gena yanni anihimiyani kalaya gena yanni oba ei taniwama yannata taniti ranayak araganni oba neti madure raja sapa kelesad taniwama vindaganni ani ayyo taniwama vindaganni niya yanaturu api
එක් වී එක තැන ඉන්නයි මා පැතුවේ සියලුම දේ හැර මහනත යායයි කිසිදා නැහැ සිතුවේ මගේ හිමියනි කිසිදා නැහැ සිතුවේ රාජදේවිය අඬනවා දුක් වෙනවා අනේ පින්වත් ස්වාමිනි ඔබ මා තනි කර වනගත වෙන්න යනවා මා කොහමද තනියෙන් රාජමාලිගාවේ ඉන්නේ ඒ පාළුව තනිකම මට දැනෙනවා අන්න රාජදේවිය විලාප බස් තියනවා ගිහි ගය අතහැර මහනට යන විට මෙත් කඳුලැලි මතුවේ සිහිවීමින් මතු මා තනි වෙන හැටි මේ දුක් වැකී ගෙතුවේ මගේ හිමියනි මේ දුක් වැකී ගෙතුවේ මහරජා උනාමුත් ඔබ මුළු නුවරට නැහැ මගේ හිත රිද්දා ගිහි ගය අතහැර ඔබ අද පිටවී මගේ හදවත විඳා අනේ දෙවියනි මගේ හදවත විඳා මතුදා නිවනට මග සාදන්නට අපහැර යන හින්දා එන දුක් කඳුලැලි උහුලා ගන්නම් ඔබ බුදු වෙන හින්දා මගේ හිමියනි ඔබ බුදු වෙන හින්දා අන්න රාජදේවිය දුක්ුණා අඬා වැළපුණා කමක් නෑ ස්වාමිනි ඔබ මතු බුදු බව ප්‍රාර්ථනා කරගෙන යන නිසා මා මේ දුක ඉවසාගෙන ඉන්නම් මා මේ දුක හදවතේ තැම්පත් කරගන්නම් ඒ වගේ දුක් අඳෝනා කියද්දි හිසේ පැසුන නරකස දැක සසර කල කිරුණ මකාදේව රජතුමා පිටත් වුණා මෙන්න මේ ආකාරයට රාජ සභාවේ කවුරුත් දුකින් වගේ ඉන්නේ තේජවන්ත මකාදේව නිරිඳු පිටව යන්නේ හන්දි රජෙක් පිට හිඳවා සේසත් නොසවාලා හිස මුඩු කරනවා මී අඹ උයනට පැමිණීලා දැන් රාජ සභාවි සෑම දිනාම ඉතාමත් දුකෙන් ඉන්නේ මී අඹ වනයට හස්ති රාජයා පිටින් පැමිණ හිස කෙස් මුඩු ගෑව මකාදේව මහරජතුමා මකාදේව අඹ උයනයි කියන අඹ කැලෑවි මකාදේව හාමුදුරුව වෙසෙයි හැම වෙලාවේ රජවරු සිටුවරු ඇමතින් ප්‍රෝහිතලා එනවා තෙජවඩවන සමිඳු දෙසන බණට සවන් දෙනවා මකාදේව හාමුදුරුව මේ අඹ උයන ඉන්නවා රජවරු සිටුවරු මෙති ඇමතිවරු ප්‍රෝහිතලාවිත් එතුමාගෙන් ධර්මය ශ්‍රවණය කළා කනක් යත්දි මකාදේව හාමුදුරුව ලොවින් මිදි මලක් පිපුණ ලෙසින් සුවඳ දිවිය ලෝකෙ උපත ලදී කියා දුන්න බණ කතාව මෙතනින් අවසාන වෙනවා තයා සිතින් ඇසුව සැමට අමා මහ නිවන් ලැබෙනවා මකාදේව මහනිරිඳුගේ පුතා ලෙසින් රට මහදා පින්වත් රාහුල කුමරුයි රටට උන්නේ රජව එදා පුතා වෙච්ච නරකෙසගෙන මහනිරිඳුට ඇත්ත පැහැදු එදා උන්නේ කපුවා ලෙස පින්වත් ආනන්ද තෙරිඳු මරණය ළඟ ළඟ එන බව ලෝසතුන්ට දුන්නේ කියා නරකෙස් දැක පැවිදි උනේ සුරගුරු තයිලෝක පියා තමයිසකෙස් කළු කරගෙන මහලු වයස ගැන නොසිතා
සමහරුවන්ගන මමයස මරණින් ගැලවෙන්න සිතා එපා විදින්නට සිදුවෙයි ගියොත් නොමයස හංගගන්න එපා එපා කිසි දවසක සුදුන කෙස් කළු කරන්න මානෙන් ඉදිමෙහි සමහරු බාල වයස රටට කියා සිහිනෙන්වත් හිතන්න එපා මාළු වෙන්නේ නැතෙයි කියා මරණය හඳුනන අය ලොව දාමට දෙවි කැප කරන්නේ නරකෙස් හැදුනත් සමහරු නැහැ නොවැපින්දම් කරන්නේ සන්නරාමර සෑසිපියා දුනි සදහම් සැමට කියා පණයන මොහතෙත් වඳිනෙමු සමිදුට සාදු කියා සසරෙන් ඇති අනියත ගැන කරුණාවෙන් පාද දුන්න පැතිරේ ඔබේ දහම් සුවඳ සැමහට තේරුමට ගන්න ගෞතම සම්බුදු හිමියනි ඔබේ දහම් ගඟ ගාවා සවුසත වෙත කරුණාවෙන් රස බණ පදගෙන ආවා මොදිතා කරුණා උපෙක්සාව පෙන්නාලා උන්තම සම්බුන් දැපියා දෙසු සදහම් මල්මාලා සිරිලක් සමගින් මේ මම ගුණදාසය දහම බෙදෙන හරි කරුණාවෙන් 66 වෙනි පටයයි ඔබට පිදෙන වාසනාවන්ත සදහවතුනි සදහවතියනි පින්වතුනි පින්වතියනි ශ්‍රී ලංකාවේ ප්‍රථම විරුදු කැසට් පට නිෂ්පාදකින් වන රත්නපුරයේ සිරිලක් පැන්සි හවුස් වෙළඳ ආයතනය මගින් නිපදවන ලද 66 වෙනි කැසට් පටේ සමුද්ද වාණිජ ජාතකය යටගියදා බ්‍රහ්ම දත්ත මහනිරිඳුන් වසන අතර සිටියා වඩුවම් පිරිසක් වඩු වැඩ කරමින් එනුවර මුළු රටේම වැසියන් හටලී බඩු සදලා දෙනවා සුළු මුදලක් උපයාගෙන ජීවිකාවගෙන යනවා පලු බුරුත කදම් තේකගෙන අරටුයිරා ඇඳ පුටුවල් මාරි පෙට්ට ගම් තනනව වේස දරා පන්සියයක් වඩුව ඉඳී මේ වඩු කර්ම අන්තයට දැන් කවුරුත් ගරු කරනව වඩු පිරිසෙහි නායකයට පෙරබරණැස් පුරවරේ බ්‍රහ්මදත්ත රජතුමා රජකම් කරන කාලේ ඒ රටේ හිටියා වඩු වැඩ කරලා ජීවත් වෙන පිරිසක් මුළු රටේම වැසියන්ට ලී බඩු තනලා දෙනවා කළුවර පළු බුරුත කඳන් තේ කරටු ඉරා ඇඳ පුටු වල් මාරි පෙට්ටගම් තනනවා මේ 500ක් වඩුවන්ට නායක වඩු නායකයාට කවුරුත් ගෞරව කළා මැදුරේ රජ මැදුරේ රට වැසියන්ගේ වඩු වැඩ තුටු වී සතුටින් කරන වලියට දමමින් ඔපහැඩ කලක් යත්දි දිනෙන් දිනට කර්මාන්ත පහළ වැටි කඳුළු බොනව වඩුව සමග අඹුදරුවන් දුකින් වැටි මේ නායක යටති හිටියා වඩුවන් 500ක් රජවරුන්ගේ සිටුවරුන්ගේ මාලිගාවල ඒ වගේ රටේ වැසියන්ගේ නිවෙස්වල තියෙන්නේ මේ වඩුවන් අතින් උපදමා හැදු ලීබඩු ටික කාලයකදී මේ වඩු කර්මාන්තයේ පහළ වැටුණා මේ වඩු නායකයටත්
ඔහුගේ ගෝලයන් 500ටත් ඒ අයගේ අමුදරුවන්ටත් මහා දුක්බර ජීවිතයක් ගත කරන්නට සිදු වුණා. සමහර වඩුවන් ගිහිල්ලා ණයට මුදල් සොයන් එනවා. තම දරු මල්ලන් හදන්න දිවාරයේ වෙහෙස වෙනවා. බඩට නොමැතිව දරුවන් හඬන්දි තම දිනෙත් පියා. ණයට ගනී තව සමහරු ලී බඩු දෙන්නම් ය කියා. සමහර වඩුවන් ගිහිල්ලා ණයට මුදල් හොයාගෙන ඇවිත් අඹු දරුවන් පෝෂණය කරනවා. දරුවන් කුසගින්නේ හඬා වැටෙන අවස්ථාවේ සමහර වඩුවන් ගිහිල්ලා ලී බඩු තනා දෙන්නම් කියලා මුදල් ඉල්ලගෙන එනවා. බරණැස් පුරයේ වඩුවන් අපා දුක කිදැන් විඳින්නේ. තඹ සතයක් වත් නැහැ ළඟ කුසගින්නට වතුර බොන්නේ. ලී බඩු දෙන්නම් ය කියා මුදල් අරන් ආව අයට බනිනවා සියලුම වැසියන් ඇවිදින් මේ වඩුවන් හට. දැන් බරණැස් පුරයේ වඩුවන්ට මහා දුකක් සිදු වුණා. කුසට ආහාරක් නැහැ. කුසගින්නට බොන්නේ දිය පමණයි. ලී බඩු තනා දෙන්නම් කියලා මුදල් අරගෙන ආපු අය ඒ වඩුවන්ගේ නිවස් අසලට ඇවිත් බැන වදින්ට වුණා. වඩු පිරිසෙහි නායකයත් බොහෝ දුකින් ලත වෙනවා. අඩුපාඩුව නිසා ගෙදර දරු මල්ලන් වැළපෙනවා. රටේ ඉන්න සියලු දනන් එකතු වෙලා ඒ හරියට කටේ තියෙන හරුප වලින් බණින්ට විය වඩු පිරිසට. නුඹලන් අපෙන් මුදල් ගන්ත ලී බඩු ගෙන දෙනවා කියා. අපහට දුම් මුදලක් නෑ ලී බඩු දැන් නැතිව ගියා. ඒ පිරිස ඇවිත් වඩුවන්ට කියනවා. හදා දෙනවා කිව්ව ලී බඩුත් නැහැ. අපි දීපු මුදලුත් නැහැ. නොයෙක් නොයෙක් හරුපු වචන වලින් බැනවදින්න පටන් ගත්තා. ඉවසීමෙත් සීමාවක් තිබෙන බව හිතට ගන්න. තව දින තුනකින් ඉස්සර අපෙන් ගත්ත මුදල් දෙන්න. දිනෙන් දිනම රට වැසියන් වඩුවන් හට බැනවදිනවා. කණින් කොණින් නායකයට මේ විස්තර කන වැටෙනවා. පින්වත් ඒ නායකයා වඩු පිරිසව කැඳවන්නේ. දැන් කරන්න තිබෙන අදය මේ විදියට පවසන්නේ. ඉවසීමේ සීමාවක් තියෙනවා. තව දින තුනක් යන්තමත්ෙන් අපෙන් ඉල්ලගත්ත මුදල් අපිට දෙන්න ඕන. මෙන්න මේ බැනුම් අහන වඩු පිරිස ගැන ඒ ගුණවත් පින්වත් වඩු නායකයාට ඇහුණා. වඩු නායකයා මේ වෙළඳ පිරිසව කැඳවලා වඩුවම් පිරිසට විස්තරයක් කියනවා. පන්සියයක් වඩු වැඩ කරන උදවිය එකතු වෙලා දැන් නායකයාගේ කතාව අහං ඉදී සවන් හෙලා. අපි ඔක්කම වඩු වැඩ කර දිවි ගෙව්වනේ පෙර ඉඳලා. අපහට කිසි රැකියාවක් නැති උනිලඟක දීඳලා. හෙට අලුයම හිරු නැගෙන්න පෙර සැම දෙන එකතු වන්න. රට හැරදා අප සැම දෙන වෙන රටකට පැනලා යන්න. නැති බැරිකම අපට උරුම කරලා තියෙයි මවපු බබා. හැකි විලසින් දිවිය ගෙවමු වෙන රටකට පාද තබා. උනේ ණයට මුදල් කන්න බොන්න නොමැති නිසා ඉන්නට
බෑ රටේ ඉන්න උදවියගෙන් වචන අසා වඩු නායකයා කියනවා අපි බොහොම හොඳට වඩු වැඩ කරලා ජීවත් වුණා දැන් ටික දිනක ඉඳන් අපිට රැකියාවක් නැහැ අනේ දැන් අපි ජීවත් වෙන්නේ කොහමද අපි කරන්නේ මොකක්ද අන්න එදා වඩු නායකයා කියනවා මෙහෙම ඉඳලා හරියන්නේ නැහැ අපි හෙට හිරු උදා වෙන්න ප්‍රථමයෙන් වෙන රටකට පැනලා යන් නායකයාගේ වචනය පිළිගෙන සෑම එක්වන්නේ මේ කොහි යනවද කියලා යන අය නැහැ නොවැදන්නේ ගෙදර බඩු හැම කදමලු බැඳගෙන සෑම දෙන පිට වෙන මේ යන ගමනේ නායකයාමයි පෙරමුණගෙන යන පන්සියයක් වඩුවන් හා පොඩි දරු මල්ලන් යනවා ගැපිනි මව්වරුන් මහලු මව්වරුනොත් පැමිණෙනවා මේ යන ගමනේ කෙලවර කොතනද නොමදැන යන්නේ ගැම්බර වී ඇති සමහර අයට දරුවෝ බිහි වෙන්නේ පන්සීයක් වඩු පිරිසයි වඩු නායකයයි දරු මල්ලන් සමගින් ඒ වගේ ගැබිනි මව්වරුන් මහලු මව්වරු පියවරු තිබෙන බඩු බාහිරාදිය කදමලු බැඳගෙන ගමන ආරම්භ කළා ණයබරෙන් නිදහස් වෙන්න දැන් ගම් නියම් පසු කරගෙන ගමන් කරන අවස්ථාවේදී සමහර ගැබිනි මව්වරුන්ට දරුවන් අතරමඟදී බිහි වෙනවා මහලු අම්මලා බොහොම අමාරුවෙන් ගමන ආරම්භ කරනවා දරු මල්ලන් හඬා වැළපෙනවා ගම්දනියම් ගම්පසු කරගෙන විත් නොවනයට එකලා දැන් සෑම දෙන ඇතවන සතු උන් කොයි ඇන්දැයි සිතලා බියවි ඉන්නා සෑම දෙනගේ බිය සැක දුරු කරලා පවස නිවන්නට විය වඩු නායකයා මෙලෙස හෙලා ගම් නියම් ගම් පසු කරගෙන ආව මහා වනාන්තරයට දැන් වනසතුන්ගෙන් බේරෙන්නේ කොහොමද කියලා ඉතා බයෙන් සැකෙන් මේ අය සිටිනවා වඩු නායකයා මේ අයගේ බිය සැක නැති කරන්ට මෙසේ ප්‍රකාශනයක් කළා හිතවත් මගේ වඩු මිතුරනි මේ වදනට සවන් දෙන්න මෙතන ඉඳන් අපහට තියෙනවා සයුරෙන් එගොඩවන්න ඉන්න කියලා බවලත් උදවිය සැමටම මෙතන ඉන්න යන්න සැවම පවුරු සාද ගන්නට අඩු අරන් එන්න අන්න වඩු නායකයා කියනවා මිත්‍රවරුනි අපි මෙතනින් පැන යන්ට නම් සයුරෙන් එතර වෙන්න ඕන එහෙමනම් බවලත් අය ඔහොම ඉන්න අපි යමු දඬු අරන් එන්න පවුරු හදා ගැනීම සඳහා සෙනේ වඩන ඉස්තියන් සැම දෙනාම එහි නවතා වනේ මැදට යන්නට විය දඬු අරගෙන එන්න සිතා කැලේ තිබෙන ගස් කපමින් කරේ තියාගෙන එනවා මාමෝදෙන් එතර වෙන්න සැවම පවුරු තනවනවා තන පවුරු සැම දෙනාම දරු මල්ලන් එහි නංගා සිනහ වෙවි යන්නට විය මාසයුරේ රැලි නංගා කැලේ ගිහින් ගස් කපාගෙන ඇවිත් පවුරු බැඳලා තමන්ගේ අඹු දරුවන්ව එහි නංවාගෙන මේ අය බොහොම සන්තෝෂයෙන් ඒ පවුරු මතින් සයුරේ ගමන් කරන්නට වුණා මාමෝදේ සීත සුලං පින්න සමග මුසු වෙනවා පවුරේ එන පුංචි දරුවෝ හටලෙව දුක්ගෙන දෙනවා සයුරේ තරණ කරන ලෙසින් ගමන යන්දි වෙමින් සිනා
sayurin lagi yana ayang ada punci dupa tak penuna dem daruan te me pauru mate negi muhde gamang karna vitalida duksa aduna bohom amaruin gamang karna me ayada kating punci dupa tak tiyanama sakntiya sampanna satndinit kandava hani hani kate ik marava dunayakaya anak karanava melesata dunu itala atata ragena oyat dena hani kayanna manussa vasayak dakiya dupata viparam karanna nanagena dunu itala hat dena dupatata giya hinayak da dutuwe kiya balanawa net kudata tiya kisi dekin aduwak nata siyalu made metana tiye sattenekwa kendawala wadu nayakaya kiyana mitra waruni dunu itala araganna ara peena dupatata yanna gihilla balanna manussa vasayakda kiyala anna waduwan hat denek dunu itala moragena aawa dupatata බැලුවා මේ සීනියක්ද දකින්නේ අඹදඹ නාරං කෙසෙල් හිඹුටු රඹුටම් පැණිවරකා වලින් පිරී ඉතිරිලා කිසිම අඩුවක් නැහැ දුනු ඊතල පසෙක තබල රසපල වැල නිලං කනවා විපාසේ ගති මග ඇරෙන්න උන් පැණි පෙර පෙරා බොනවා ඊට පසුව පවුරු වලට සංකාවක් දීහනිකට දෙන්න ගත්ත සෑම දෙනාම සතුටින් දූපත අතුලට ඒ අය පළවැල කනව උග්ගස්වල පැණි පෙර පෙර බොනව පිපාසයට අන්නෙදා සඥාවක් දුන්න ඒ අය පවුරු සමගින් ආව දූපතට මහලු අයයි තරුණ අයයි පුංචි පුංචි බාල අයයි නෙළමින් රස පල වැලකා ඇට ආලෙලි බිමට දමයි දෙවියන්ගේ වාසස්ථානයක් යමෙය හිතා ගන්න නායකයා අන කරනව සියලුම අය හට අහන්න සුත්ත භූමියක් බව මෙය අමතක කරගන්න එපා ගද හමන කිසිම දෙයක් මේ අඩවියේ දමනු එපා දැල් ළමයි රසවත් පළවැල කනවා තරුණ අය මහලු අයත් බොහොම සන්තෝෂයෙන් පළවැල බුදිනවා වඩු නායකයා කියනවා මිත්‍රවරුනි මේ දෙවියන්ගේ වාසස්ථානයක් වෙන්න පුළුවන් මේ සුද්ධ භූමියක් මේ භූමියේ කැට කරන්න එපා ඔය කුණු කසල දාලා අපිරිසිදු කරන්න එපා ලහසට බිමට දමා එපාන් අපිරිසිදු කරන්න මල මුත්‍රා කරනවා නම් එවලෙම වලලා දමන්න පිළිනොමගෙන සමහර අය නායකතුමදු අවදන් කිලිකොනෝ විසි කරන්ට විය සුන්ද භූමියේ මනරං නායකයා කියපුවව වාද පිළිගත්තේ නැහැ සෑම තැනම ජරා කරනවා අපිරිසිදු කරනවා කුණු කසල දානවා බලන්න නායකයාගේ අනට කීකරුනේ නැහැ ඒ අඩවිය වසන දෙව්ලොවේ දෙවිවරු කෝප වෙලා දූපත වෙත මුහුද ගලා යවන ලෙසට කතා කළා සති පුරුෂව එක් දෙවියෙක් උතුරු දිසාවෙන් නැගසිට සිත් ගන ගැටුවෙම් මෙහෙම කියන්න වී වඩු පිරිසට පසලස්වක පොය දාට පුංසඳ පායා එන විට නසන්න ඔබලා සැම දෙන මුද ගලනවා මෙතනට සවි ශක්තිය තිබුණට බෑ සමුදුර හා පොර බදන්න දිවි ගලවන් පින්වතුනි ඊට කලින් යන්ත යන්න දෙවිවරු කතා වෙනවා පසලස්සක් පොය දාට
ඒ දූපතේ සිටින අය සමග විනාශ කරගෙන යන්න සයුර ගලන්ට ඕන. අන්න එක්තරා සත්පුරුෂ දෙවි කෙනෙක් දුක හිතිලා දූපතට ඇවිත් ගුවනේ සිට කියනවා පින්වතුනි පසළොස්වක් පෝය දාට උන්සඳ පාය ගන්න අවස්ථාවේ ඔය දූපතට මුහුද ගලනවා ඊට කලින් ඔය අය පණ බේරගෙන යන්න ඕන දකුණු දිගින් තව දෙවියෙක් දුසුත සිටින් ලං වෙනවා සිත යට වෛරය සංගවන් මේ විදියට පවසනවා කලින් ආව දෙවියා කීවේ ඔබ සැමටම මුසාවක්ය මෙතනින් පිට වෙන්න එපා ගියොත් වෙන්නේ මහ දුකක් යක් තවත් නපුරු දෙවියෙක් ඇවිත් කියනවා ඔය අය යන්න එපා ඒ දෙවියා කිව්වේ බොරු මෙතනින් යන්න ගියොත් ඔය අයට විශාල කරදරයකට මූණ පාන්ට වෙනවා සෞසිරින් ඇති මේ දූපතේ පාළුව නැති නිසා වහම දෙව්ලොව දෙවි වරුන් නිතර රැක ගන්නවා ඔබලා සෑම එන්නේ නැහැනේ කිසිම දාක සමුදුර දූපතට වැටි යන්න එපා කලින් ආව හොරාගේ බොරුවට රැවටි ඒ දුෂ්ට දෙවිය කියනවා යන්න එපා ඒ කලින් එක්කෙනා කිව්වේ බොරු කවදාවත් මේ දූපතට මුහුද ගලන්නේ නැහැ වඩුනායකයා ඉන්පසු සියලු පිරිස කැඳවනවා දඬු පහුරට ඉස්තින්හා මාළු අයව නංවනවා දේවතාවෝ දෙන්න කිව්වේ දෙවිදියකට කතා ඔන්න කොහම උනත් සැම දෙනාම සූදානම් වෙලා ඉන්න වඩුනායකයා කැඳවල කියනවා දෙවිවරු දෙන්න කිව්වේ දෙවිදියකට අපි කෙසේ වෙතත් සූදානමින් ඉඳිමු දඬු පහුරු වලට ඒ අමුදරුවන්ව නංවලා බලාගෙන සිටියා පසළොස්වක සඳ නැගිටි මුහුද කලාගෙන එන්නේ සියලු මදෙන දිවි ගලවම් පහුරු වලට ගොඩවන්නේ සත්පුරුෂ වූ දෙවියා කිව් සත්‍ය කතා තේරුණේය නායකයගේ නුවණ නිසා සැම මරණින් බේරුණේය පසළොස්වක පෝයදා සඳ නැගෙද්දී අර සත්පුරුෂ දෙවියන් කිව් ආකාරයට මුහුද ගලාගෙන ආවා සේරමයේ දඬු පවුරු වලට නැගලා ගමන ආරම්භ කළා ඒ නායකයාගේ ඥානවන්තකම නිසා බුද්ධිය නිසා ඒ සෑම දිනම